හායි යාළුවනේ, අද මං ඔයාලට කියලා දෙන්න හදන්නේ මාර්ග සංඥා ගැන. පළවෙනි මාර්ග සංඥාව රථ වාහන ආලෝක සංඥා ඉදිරියෙනි. දෙවෙනි මාර්ග සංඥාව වම් පැත්තට වංගුව ඉදිරියෙනි. තුන්වෙනි මාර්ග සංඥාව දකුණු පැත්තට වංගුව ඉදිරියෙනි. හතරවෙනි මාර්ග සංඥාව වටරවුම ඉදිරියෙනි. පස්වෙනි මාර්ග සංඥාව ප්‍රමුඛතා මාර්ගය. හයවෙනි මාර්ග සංඥාව ඉදිරියෙන් මාර්ගය ඉඩ දෙනු. හත්වෙනි මාර්ග සංඥාව නලා ශබ්ද කිරීම තහනම්. අටවෙනි මාර්ග සංඥාව ඉදිරියෙහි මාර්ගය පටුය. නවවෙනි මාර්ග සංඥාව ප්‍රමුඛතාවය අවසන් වේ. දහවෙනි මාර්ග සංඥාව එකිනෙක හරහා ගමන් කරන මාර්ගය ඉදිරියෙනි. ඉතින් යාළුවනේ ඔන්න ඔහොම තමා අද වීඩියෝ එක උනේ. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. බායි යාළුවනේ.